Hi, welcome to Chanketh Travels on ඉතින් අද යන්නේ අනුරාධපුරට. In 3 kilometers, take the exit toward Colombo, Katanayake Expressway, E03. අපි දැන් ඉන්නේ කටුනායක. බණ්ඩාරනායක ඉන්ටර්නැෂනල් එයාපෝට් එක තමයි දැන් පහු කරේ. ඉතින් අපි ආච්චි සීයව එක්කගෙන ගියා වෙසක් පොයට අනුරාධපුරේ වැඳ පුදා ගන්න. මොකද පොසොන් පොයට මෙහි ගොඩක් සෙනග ඒගොල්ලන්ට ගොඩක් දුර ඇවිදින්න අමාරු නිසා. ඉතින් මෙතන තමයි අපි රෑට නැවතුනේ. අපි ට්‍රිපල් රූම් දෙකක් ගත්තා දවස් දෙකකට. ඉතින් අවශ්‍ය නම් උයාගෙන කන්න පහසුකමුත් තිබුණා. හැබැයි අපි හැම වෙලෙම එළියේ හිටිය නිසා අපි එළියෙන් තමයි කෑවේ. ඉතින් ඕලු මල් 10ක් 100යි රතු ඕලු මල් 5ක් 100යි අපි මේ තනින් සැරේ මල් ගත්තා. ඉතින් මේ මල්ලිත් මල් විකුණනවා. ඉතින් අපි යාගෙනුත් ගත්තා. ඉතින් එහෙම පොඩි අය ගොඩක් අපි දැක්කා. ඉතින් දැන් මේ පහුවෙන්නේ සඳහිරු සෑය. ඇත්තටම දැන් අපි යන්නේ ජයශ්‍රී මා බෝධීන් වහන්සේ වැඳ පුදා ගන්න. ඉතින් එන්ට්‍රන්ස් එක ළඟටම මේ වෙලාවෙ නම් වාහන එන්න ඉඩ දුන්නා. හැබැයි පොසොන් පොයේ කාලේ නම් දුර වාහනේ නවත්තලා ඇවිදගෙන තමයි මෙහෙට එන්න වෙන්නේ. ඉතින් අපි බටහිර දොරටුවෙන් තමයි ඇතුල් වුණේ. ඉතින් පිළියෙල කරගෙන ආපු කිරි ආහාර සල්මල් ඕලු මල් වගේම හැමදේම ජයශ්‍රී මා බෝධීන් වහන්සේට පූජා කරලා වන්දනා කරලා හැමෝටම පින් අනුමෝදන් කරා. ඉතින් ඇත්තටම උඩමළුවේදී රෙකෝඩ් කරන්න බැරි වුණා. ඉතින් පුළුවන් විදියට රෙකෝඩ් කරා. දුර බැහැර එන්න අපහසුයි ඉන්නවා නම් අපි කළ පින් ඔබටත් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ජයශ්‍රී මා බෝධිය ඔබට සැඳෑ සිතින් වන්දනා කරගන්න. සාදු සාදු සාදු. ඉතින් මෙතනට ආවම සිත හරිම නිස්කලංක වෙනවා. ඒ දැනෙන දේ වචනෙන් විස්තර කරන්න නම් මන් දන්නේ නැහැ. ඉතින් අපි උතුරු දොරටුවෙන් තමයි පිට වුණේ. ඉතින් උදේ දානය වෙලාව තමයි දැන්. ඉතින් ගොඩක් පිරිස් සිල් අරන් හිටියා. ඉතින් කොච්චර පිරිසක් ආවත් හැමෝටම තමන්ගේ හිතේ හැටියට වාඩි වෙලා වන්දනා කරන්න ඉඩ තිබුණා. ඉතින් දැන් රුවන්වැලි මහා සෑය වඳින්න තමයි සූදානම් වුණේ. ඒත් ඉතින් අපි මල්ලිට බඩගිනි වෙලා. ඉතින් මේ කන්න තැනක් හොයන ගමන්. ඉතින් මේ පාරායිනේ පොන්චි කඩේක තාත්තා නැවැත්තුවා. ඉතින් අම්මා කෙනෙක් සහ පොඩි පුතාලා දෙන්නෙක් තමයි කඩේ කරන්නේ. ඉතින් ඒ කඩේ තිබුණ තැන නම් හරියට මතක නැහැ. දැක්කොත් අනිවාර්යෙන් අන්න කෑම හරිම රසයි. ඉතින් අපි ගත්තේ බත් මුල් 3යි රොටි 2යි ඉන්දියාප පෝෂන් 2යි පෑන් කේක් 5යි තේ 5යි. ඉතින් ඔක්කොම ගියේ රුපියල් 1500. ඉතින් ගාන කිව්වේ මේ ඔයගොල්ලෝ දැක්කොත් අනිවාර්යෙන් යන්න කෑම හරිම රසයි. ඉතින් මේ තියෙන බසවක් කුලම මෑව කුමුදු මල්ලි ආවට පිපිලා හරිම ලස්සනයි. ඉතින් ඔන්න අපි දැන් යන්නේ රුවන්වැලි මහා සෑය වන්දනා කරගන්න. ඉතින් මෙතන ගොඩක් අමාරුවෙන් තමයි වෙහිකල් එක පාක් කරන්න තැනක් හොයාගත්තේ. ඉතින් ඔයාලට යනකොටම පේනවා ඇති චෛත්‍ය වටපිටාව සුවඳ දුමින් පිරීලා. ඒක හරිම විම්බර භූමියක්. හැම පැත්තෙන්ම ගාථා හඬවල් ඇහෙනවා. මුතුකුඩ පෙරහැරින් සම්බුද්ධ පූජා වඩම්වනවා. සාදුකාර හඬ නිකම් අමුතුම ලෝකයකට ගියා වගේ මට දැනුනේ. සිත නිවෙන්නට මීට වඩා තැනක් තියෙනවද? ඉතින් රුවන්වැලි මහා සෑය සෑදුවේ දුටුගැමුණු මහරජතුමා මෙතන තිබුණු වෘක්ෂයක් කපලා අයින් කරලා සෑය සෑදීමට ස්වර්ණමාලි නම් දෙවඟනගෙන් ඉල්ලීමේදී තමයි ඒ නම යෙදුවේ. ඉතින් අතීත විස්තර නම් ඔයාලට ඕනේ තරම් හොයාගන්න පුළුවන්. ඉතින් මේ චෛත්‍ය රාජාණන් වහන්සේ වටා පැළඳවීමට කොඩි පූජාවක්. ඉතින් මට වෙසක් දවසේ මෙතනට එන්න බැරි වුණ කෙනෙක් ඉන්නවා නම් ඒ අයට දැකලා සිත් පහදවාගෙන උතුම් වූ නිර්වාණ මාර්ගය අවබෝධ කර ගැනීමට ලැබේවා කියා ප්‍රාර්ථනා කරනවා.
ඉතිං දැන් යන්න හදන්නේ තූපාරාමෙට. ඉතින් ඕගොල්ලෝ දන්නවා මෙන්න මේ එළියෙන් තියෙන ගල් කණු අතීතයේදී තූපාරාමේ උඩින් තියෙන වහලක් වගේ වාහල් කඩක් සාදන්න තමයි මේවා ආධාර කරගෙන තියෙන්නේ. ඉතිං තාපෙවිඩ වඳුරු සෙට් එක්කුත් හිටියා. ඉතින් ඊළඟට අපි ගියේ මිරිසවැටිය චෛත්‍ය වැඳ පුදාගන්න. ඉතින් මිරිසවැටි චෛත්‍ය ඉදිකරේ දුටුගැමුණු රජතුමා. ඉතින් පසු කාලේ ඉන ප්‍රතිසංස්කරණය කර චෛත්‍යයට තමයි අපි මේ වදින්නේ. ඉතිං අපි දැන් මේ වැඳ පුදාගන්න යන්නේ සඳහිරු සෑය. ඉතිං මේ චෛත්‍ය හදන කාලේ අම්මට මල්ලි ලැබෙන්න පොඩ්ඩක් විතර කලින් මායි අම්මයි මේ චෛත්‍ය හදන්න වැලි පුරවපු ගෝණි පහළ ඉඳලා උඩට ගිහින් දුන්නා. එතකොට චෛත්‍ය භාගයක් වගේ තමයි අවසන් කටයුතු අවසන් කරලා තිබ්බේ. ඉතිං ආමියගේ අංකල්ලා තමයි වැඩ කරේ. ඉතින් ඊළඟට අපි ගියේ ඉසුරුමුණියට සහ මිහින්තලයට. ඉතින් මේ වීඩියෝස් එක ඉක්මනට මම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතනින් මම මේ vlog එක ඉවර කරනවා. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා වීඩියෝ එක බැලුවට. ඉතින් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාගේ යාළුවත් එක්ක මේ වීඩියෝ එක share කරන්න. ඉතින් පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට ගිහින් එන්න.